කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියන්න යන්නේ දැනට මම පාවිච්චි කරලා තියෙන සීරම්ස් වලින් හොඳම සීරම්ස් 10. එහෙනම් ගිහලා බලමු මොනවාද මේ සීරම්ස් කියලා. ඉතින් දැනට මම පාවිච්චි කරලා තියෙන සීරම්ස් වලින් මම ගොඩාක් ආසම සීරම්ස් තුන තමයි මුලින්ම කියන්න යන්නේ. පළවෙනි එක ඇවිල්ලා ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආස බ්‍රෑන්ඩ් එකක් තමයි The Ordinary කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මෙන්න මේ The Ordinary එකේ න Alpha Arbutin කියන සීරම් එක මම ගොඩාක් ආස කරන නිෂ්පාදනයක්. ගොඩාක් හැම පැහැපත් කරගන්න, හැමට පෝෂණයක් ලබා දෙන්න, ඒත් එක්කම හැම පොඩක් අර දීප්තිමත් ගතියක් හැමට එකතු කරන්න පුළුවන්. ඉතාමත්ම හොඳ මට රිසල්ට්ස් දුන්න ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේ The Ordinary එකේ එන Alpha Arbutin සීරම් එක. ඒත් එක්කම විශේෂයෙන්ම ඔයිලි ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ ඔයාට ගොඩාක් හොඳ වෙන නිෂ්පාදනයක් තමයි The Ordinary එකේ එන Niacinamide සීරම් එක. මේක ඇත්තටම පුද්ගලිකව මටත් හොඳ ප්‍රතිඵල දුන්න නිෂ්පාදනයක්. ඒත් එක්කම මම මේ දේ රෙකමන්ඩ් කරාට පස්සේ වීඩියෝ එකක් කරාට පස්සේ ගොඩාක් දෙනෙක් මට රිවිව්ස් එවලා තිබ්බා මේ නිෂ්පාදනය පාවිච්චි කරලා ඉතාමත්ම හොඳ ප්‍රතිඵල තියෙනවා කියලා. හැබැයි ඇතැම් අයට Niacinamide එක රියැක්ට් කරන වෙලාවලුත් තියෙනවා. ඒකත් කියන්න ඕනේ මේ වෙලාවේ. මොකද ගොඩාක් සෙන්සිටිව් ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ බ්ලීචිං ක්‍රීම්ස් ගාලා හැම ගොඩාක් සෙන්සිටිව් වෙලා තියෙනවා නම් නැත්නම් උප්පත්තියම වගේ හැම ගොඩාක් සෙන්සිටිව් නම් මෙන්න මෙවැනි කෙනෙක්ට Niacinamide කියන සීරම් එක සුදුසු වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද සමහර අයට චූටි සුදු පාට බිබිලි දාන්න ගන්නවා මෙන්න මේ Niacinamide එක රියැක්ට් කරනකොට. හැබැයි ඔයිලි ස්කින් එකක් නම් normally ඔයාට තියෙන ඇක්නි ස්කින් එකක් නම් තියෙන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේ සීරම් එක ඔයාට හරියන්න පුළුවන්. ඉතින් පුද්ගලිකව මට ගොඩක් හොඳ ප්‍රතිඵල දුන්න නිෂ්පාදනයක්. මම ගොඩාක් ආස නිෂ්පාදනයක්. ඒත් එක්කම තවත් ඔයාගේ හැමේ බ්ලෙමිෂ් තියෙනවා නම් ඇක්නි ස්කාර්ස් වගේ දේවල් තියෙනවා නම් ගොඩාක් හොඳ වෙන තවත් නිෂ්පාදනයක් තමයි The Clinic කියන එකේ එන මෙන්න මේ ඇන්ටි බ්ලෙමිෂ් සීරම් එක. ඉතින් ගොඩාක් හොඳ නිෂ්පාදනයක්. මමත් ඇත්තටම පුද්ගලිකව පාවිච්චි කරන නිෂ්පාදනයක්. මගේ උනත් ස්කින් එක ගොඩාක් බ්‍රයිටන් කරන්න ඒත් එක්කම පිග්මන්ටේෂන් මාක්ස් පවා නැති කරගන්න මට ගොඩාක් උදව් වෙච්ච නිෂ්පාදනයක්. ඉතින් ගොඩක් දෙනෙක් අහනවනේ මෙන්න මේ විටමින් C සීරම්ස් ගැන. විටමින් C සීරම්ස් ගැන කතා කරද්දී ලංකාවේ තියෙන නිෂ්පාදනයන් අතරින් කතා නොකරපු බැරි නිෂ්පාදනයක් තමයි මෙන්න මේ Elite බ්‍රෑන්ඩ් එකේ එන විටමින් C සීරම් එක. ඉතින් මේක ගැන මම කලිනුත් ඔයගොල්ලෝව දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඇත්තටම ගොඩාක් හොඳ නිෂ්පාදනයක්. ලංකාවේ දැන් Elite බ්‍රෑන්ඩ්ස් Elite බුටික්ස් වලින් මේක මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම කොළඹ සිටි සෙන්ටර් එකේ තියෙනවා Elite බුටික් එකක්. ඉතින් ඒකෙන් උනත් මේ නිෂ්පාදනය මිලදී ගන්න පුළුවන්. ඉතාමත්ම හොඳ ඕනම හැමකට වගේ හරියන නිෂ්පාදනයක්. සීරම්ස් ගැන කතා කරද්දී තවත් ලංකාවේ ප්‍රසිද්ධ සීරම් එකක් තමයි වියානකේ එන බියුටි සීරම් එක. මෙහි තියෙන විශේෂත්වය මෙහි SPF උත් අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා අපිට උදේ කාලයේදී ආලේප කරන්න ඉතාමත්ම සුදුසු සීරම් එකක් වෙනවා. ඉතින් ලංකාවේ ඉන්න ඔයාලට වගේම පිටරට ඉන්න ඔයාලටත් ඉතාමත්ම ලේසියෙන් ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ Neutrogena කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් Neutrogena බ්‍රෑන්ඩ් එකේ එන Fine Fairness කියන සීරම් එකත් ඉතාමත්ම හොඳ fairness සීරම් එකක් වෙනවා. ඉතින් ගොඩක් ඔයා බලාපොරොත්තු වෙන්නේ fairness ගතියක් ගන්න නම් මේ සීරම් එකෙන් ඔයාට හරියනම සීරම් එක වෙන්නේ මෙන්න මේ Neutrogena එකේ එන Fine Fairness සීරම් එක. හැමට හොඳ glow එකක් එකතු කරන්න ඕනේ නම් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් හොඳ සීරම් එකක් තමයි Lakme Absolute Collection එකේ එන මෙන්න මේ සීරම් එක. මේ ඇවිල්ලා Perfect Radiant කියන සීරම් එක. ඉතින් මේකත් ගොඩාක් හොඳ නිෂ්පාදනයක්. විශේෂයෙන්ම ලංකාවේ දැන් මේක මිලදී ගන්න පුළුවන් Lakme නිෂ්පාදනයන් අලෙවි කරන ඕනම ස්ථානයක. ඉතින් මම ගොඩක් වෙලාවට විටමින් C නිෂ්පාදන ගැන කතා කරද්දී මම ඔයගොල්ලෝම දැනුවත් කරලා තියෙනවා බොඩි ෂොප් එකේ එන විටමින් C කලෙක්ෂන් එක ගැන. ඉතින් බොඩි ෂොප් එකේ එන විටමින් C කලෙක්ෂන් එකේ සීරම් එකත් ඉතාමත්ම හොඳයි. ගොඩාක් හැම පැහැපත් කරන්න වගේම හැමට හොඳ පෝෂණයක් එකතු කරන්නත් මේ සීරම් එක ඔයාට උදව් වේවි. ඉතින් ඇක්නි ප්‍රශ්නෙන් ඔයා ගොඩාක් දුක් විඳින කෙනෙක් නම් පිටරටක නම් ඔයා ජීවත් වෙන්නේ මෙන්න මේ මාරියෝ බෙඩාස්කෝ කියන බ්‍රෑන්ඩ් එකේ එන ඇන්ටි ඇක්නි සීරම් එක ඔයාට ගොඩාක් හොඳ නිෂ්පාදනයක් වේවි. මේක ලංකාවේ නම් චුට්ටක් හොයාගන්න අමාරුයි. ඔන්ලයින් පේජස් වල මේ නිෂ්පාදනය දැන් ගෙන්නලා දෙනවා. ඉතින් එහෙම try කරන්න පුළුවන්. හැබැයි පිටරට ජීවත් වෙනවා නම් ඔයා Sephora එකේ නම් අනිවාර්යෙන් මේ බ්‍රෑන්ඩ් එකේ මේ සීරම් එක ඔයාට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වේවි. ඊළඟට තවත් පිටරට ඉන්න ඔයාලට විශේෂිත වූ නිෂ්පාදනයක් තමයි මෙන්න මේ Kiehl's කියන බ්‍රෑන්ඩ් එකේ එන
midnight recovery concentrate serum එක. ඉතින් මේක ගොඩක් විශේෂයි වයස අවුරුදු 25න් පස්සේ normal skin එකක් තියෙනවා නම් normal to dry combination වගේ skin එකක් තියෙනවා නම් මොකද මේක ගොඩක් හොඳයි anti aging පැත්තට පාවිච්චි කරන්න පුළුවන් නම් හැම හොඳට ප්‍රබෝධමාත්ම ඒත් එක්කම වයසට යන්නේ නැති වෙන්න wrinkles එහෙම වෙන්නේ නැති වෙන්න හැම තියාගන්න නම් මේ serum එක ඔයාට උදව් වේවි. ඉතින් මෙච්චර ගොඩාක් serums ಜಾති මම ඔයගොල්ලන්ට දැනුවත් කරන්නේ මොකද එක එක්කෙනාගේ budget එකේ හැටියට එක එක්කෙනා ඉන්න රට අනුව Tamanට හොයාගන්න පුළුවන් නිෂ්පාදනයන් වෙනස් වෙනවා. ඉතින් මේ හැම නිෂ්පාදනයක්ම ඉතාමත්ම හොඳයි. තමන්ගේ මුදලට සරලන තමන් ඉන්න තැනේ හැටියට හොයාගන්න පහසු ඕනම නිෂ්පාදනයක් ඔයාට මෙලදී අරගෙන ඔයාගේ හැම ආලේප කරලා බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.